වැඩම වදාළ ගරුතර හාමුදුරුවනේ, නමස්කාර පූර්වක ඔබ වහන්සේලා පිළිගන්නවා. මේ කිරිඳිවැල මිල්ලති යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජය මේ තරුණ පිරිසගේ දහවන පියවර මා පැමිණ සිටින මේ සියලු දෙනාගෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. ධෛර්යය තමයි අවශ්‍ය. මේ දහවන පියවර 11 වන පියවර සිදු කිරීමට අවශ්‍ය කරන්නේ ධෛර්යය. ඔබට පුළුවනි ධෛර්යය ලබා දෙන්න. ඔබ සටහනක් තබන්න මුහුණු පොතෙහි අන්තර්ජාලයෙහි කිරිඳිවැල මිල්ලතේ කූඩුව මෙන්න මේ ආකාරයි. දැනුණද ඔබට අද සිසිලසක් අර වර්ෂාව වෙලාවේ? තාක්ෂණය උපරිම ප්‍රයෝජනයට ලක් කරන හැටි අමුතු අත්දැකීමක් ලැබෙන්නේ නැති සමහරුන්ට. විදුලි කොටන විට ඇඟට පොද වැස්ස වැටෙන ආකාරය අහන්න ඔබ හා සමග පැමිණි සෙස්සන්ගෙන්. එහෙමයි අපේ නිර්මාණකරුවන් මේ ක්‍රම ක්‍රමයෙන් අංග සම්පූර්ණ කරන්නේ මේ වෙසක් කූඩු රාජයාගේ නිර්මාණ කටයුතු. කෘත්‍රිම වර්ෂාවක් නිර්මාණය කරලා ඒක කනට දැනෙන්න ඇහැට පෙනෙන විදුලි කෙටීමක් දක්වා රැගෙන ගිහිල්ලා නව තාක්ෂණ ක්‍රම.